බලපං බලපං දැන් උඹ හරින කරගත්ත හරියක් මං දැන් කොහොමද රටට ලෝකෙට මුහුණ දෙන්නේ ඉතින් අම්මා මං වැරද්දක් කරේ නෑනේ ආ මොකක් කිව්වා උඹ එතකොට වැරද්දක් කරේ නෑ එතකොට අර පහල ගෙදර කොල්ලෙක් එක්ක යාළුුනේ මමද මට දැන් වයස අවුරුදු 20යි වැරද්දක් නෑනේ කොල්ලෙක් එක්ක යාළුනාට තු විතර යකෝ අවුරුදු 20ක් කියන්නේ කොල්ලෙක් එක්ක යාළු වෙන වයසක්ද ඕක තාම ඉගෙන ගන්න වයසකෝ තොපිට දැම්මම ලව් මාන්දම කටේ කිරි සුවඳ යන කලිනුත් මුන්ට මගුල් ලිසේ ඔයා මේ කෑ ගහන්නේ නිකන් මං හරියට පැනලා ගියා වගේනේ පැනලා ගියා වගේ තමයි යකෝ යාළුනා කියන්නේ උඹ අපේ පරම්පරාවේ දැලි ගෑවා අපි බොහොම අභිමානවත් නම්බුකාර පරම්පරාවකින් පැවතගෙන අය අනේ අපි නම් උඹලගේ වයසේදී ඔය වගේ ජරා වැඩ කරේ නැහැ අපි බොහොම අභිමානවත් විදියට තමයි ඒ කාලේ හිටියේ නෝනේ අන්න තාත්තන් ඩියවිලා හැබැයි මේ මිනිස්සයා මේවා දැනගෙන තිබ්බොත් අනේ මන්නම් උඹව බේරගන්නේ නැහැ අම්මෝ අද නම් හරීම මහන්සි ආ අපේ මහත්තයා ඉඳගන්න ඒක නෙවෙයි නෝනේ නෝනේට අද දවස මොකක්ද කියලා මතකද අද සිකුරාදානේ නගර සභාවේ කුණු ගෙනියන්න යන දවස නේද නෑ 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 හොඳට මතක් කරන්න බලන්න නෝනේ ආ අද ගුණී අංකල් අලුතින් ආප්ප කඩයක් දැම්මා ඒකේ අර පටිය කපලා විවෘත කරන දවස අද තියෙන්නේ මට ඒකත් අමතකුණා අයියෝ නෑ නෝනේ අද තමයි අපි දෙන්නගේ විවාහ සංවස්තරය ආනේ අපේ මහත්තයා මට අමතක වුණානේ කොහෙද ඉතින් මේ ගෙදර වැඩත් එක්ක කොහොම අමතක වෙනවනේ ආ ඒක නෙමෙයි අම්මා බඳිනකොට වයස කීයද ආ ආ මේ අපි බඳිනකොට වයස බොලාගේ අම්මා බඳිනකොටද බොලාගේ අම්මා බඳිනකොට වයස අවුරුදු 17යි හරියටම 17යි ඒකත් බැන්දේ නෑ මුන් දෙන්නා පැනලා ගියා ඕම් පස්සේ තමයි මුන් දෙන්නා අපි ගෙනල්ලා කසාද බැන්දුවේ බැඳලා හරියටම මාසෙකින් ඔයාව හම්බෙන්නත් ආවා අම්මේ මේ ඔයා යන්නකෝ ඇතුළට නෑ නෑ මේ වගේ අතීත කතා මේ ළමයි අහන්න ආසයි ඕම් ඔහෙ කියලා දාමු ඒකනේ නෝනේ ඔන්න ඔය කියන්න දෙන්න ඒ වුණාට අපේ මහත්තයා ඒව දැන් මේ එතකොට ආච්චි බඳිනකොට වයස කීයද මම බඳිනකොට අවුරුදු මතකත් නෑ බං 14යි මට ඉතින් ඒ කාලේ හරියට මගුල් විසේ අම්මේ ආච්චි මගේ මගුල් විසේ තමයි බොලාගේ අම්මටත් ඔය බෝ උනේ මේ අම්මර ඉස්සෙල්ලා කිව්වත් වගේ මාරේ නම්බුකාරේ අභිමානවත් පරම්පරාවක් නේ තිබිලා තියෙන්නේ නේද නාකිච්චිගේ ඉඳන් මගුල් විසේ අයියෝ අයියෝ අපේ මහත්තයා මගේ පපුව අයියෝ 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 මගේ පපුව මොකද්ද වෙනවා හිත හිරි වැටුණාද ඇස් දෙක දැකලා එවන්නද ආදරේ සුසුමකදී